හරි 13 තීව්‍රතාවයේ I1 ධ්වනි ප්‍රභේදයක් මෙහෙම තියෙනවලු 90යි 40යිලු. හරි I1 බෙදීම I2 අනුපාතනය අපෙන් අහන්නේ. එතකොට මම ලියනවා බීට සමානයි 10යි log 10 පාදයට I1 බෙදීම I0. කොහොමද තියෙන්නේ? මම මේකට ප්‍රකාශනය ලියනවා පළවෙනි අවස්ථාවට 90 සමානයි 10යි log 10 පාදයට I1 බෙදීම I0. හරි ඊළඟට ඊළඟ අවස්ථාවේදී මේක 40යිලුනේ. එහෙනම් ඔන්න ඔහොම. දැන් මුන් දෙන්නා බෙදනවා. බෙදුවට පස්සේ සෝරි අඩු කරනවා. මේ දෙන්න අඩු කරාම මෙතනින් එනවා 50 සමානයි 10යි log පුතේ මේගොල්ලෝ අඩු කරනකොට ඇතුලෙන් බෙදෙනවා I1 බෙදීම I2. එතකොට මේක 10 පාදයට. එතකොට මේකේ ලඝු අයින් කරන්න නම් 10 පාදයට 5. මේ 10 මෙහෙට අරන් ආවා. මේක දර්ශකයක් කරාම මේ පැත්තෙන් එනවා I2. එහෙනම් I1 බෙදීම I2 වලගේ 10 5යි. හරි. මට මෙතන මේක මතක් කරොත් එහෙම යම්කිසි කෙනෙක් දර්ශකයක් බවට පත් කරන්නේ මේ ලඝු අයින් කරන්නේ කොහොමද? y සමානයි log a පාදයට b කියලා තිබ්බොත් එහෙම මේක ලඝු අයින් කරන ක්‍රමය තමයි a ලිව්වා මේ පැත්තේ තියෙන එක්කෙනාව දර්ශකය කරා මෙතන ඉන්න එක්කෙනා ඔහොමම තිබ්බා. හරි ලඝු අයින් කරන ක්‍රමේ. හරි a මෙහෙට ගත්තා y දර්ශකය කරා b තනි කරා. හරි